ඕපනින් එකේදී මේ වැරද්ද කරන්න එපා. මේ වැරද්ද කරොත් ඔයාලට සමහර ලාවට ජයග්‍රහණය කරන්න තිබ්බ විශේෂ අවස්ථාවක් මග හරින්න පුළුවන්. ඉතින් මොකද්ද මේ වැරද්ද? සිංහල චෙස් පාස් රිසර්චර්ස් අකාඩමි YouTube channel තමයි chess ලොකම හයිපෝන් කරලා පිළිගන්නවා. ඉතින් මේ වැරද්ද තමයි ස්වයංක්‍රීයව කාසර් ගන්න එපා. දැන් හරි අපි වැරද්ද ඉගෙන ගත්තා. දැන් ඔයා වීඩියෝ නවත්තලා ගේම් එක ප්ලේ කරනවා දැන් ඔයා ස්වයංක්‍රීයව කාසර් ගන්න. නෑ එහෙම නෙමෙයි. මට මේක පැහැදිලි කරන්න දෙන්න. ඔන්න අපේ කළු පිළ. අපේ යාළුවා කාසර් කරනවා. සාමාන්‍ය අපි කරන්නේ මොකක්ද? මගේ යාළුවා කාසර් කරා. මට SHS වෙන YouTube channel එකේ කියලා තියෙන ඕපනින් එකේදී ඉක්මනටම කාසර් කරන්න කියලා මගේ රජතුමා ආරක්ෂා කරගන්න එක වැදගත්. ඒ වගේම තමයි මගේ යාළුවා කාසර් කරලා තියෙන මමත් කාසර් කරගෙන දැන් අපි දෙන්නට සාමකාමීව තරඟය පවත්වාගෙන යන්න පුළුවන්. මේක තමයි අපි හැමෝම සාමාන්‍යයෙන් හිතන දේ. ඒ වුණාට මේ ටිප් එක වැදගත්. ඒක තමයි ස්වයංක්‍රීයව කාසර් කරන්න එපා. ඊට කලින් බලන්න ඔයාට ඊට වඩා දෙයක් පිහිටීමේදී කරන්න පුළුවන්ද කියලා. උදාහරණයක් විදිහට මේ පිහිටීම ගන්නම් මම. මෙතනදී F7 කොට වෙන්න පෝන් පින්නලා ඉන්නේ C4 කොට වෙන්න බිෂොප් නිසා. ඒකම G7 කොට වෙන්න පෝන්ට ආරක්ෂාව සලන රජතුමා විතර F7 පින්නලා ඉන්න G6 වගේ ක්‍රීඩා කරොත් ඒ පෝන්ට කිසිම ආරක්ෂාවක් නැහැ. ඒ වගේම H6 කොට වෙන්න පෝන් G4 ඊට පස්සේ G5 වගේ ඇදීම් වලට පස්සේ ඇටැක් වුණොත් එimhe අනිවාර්යෙන් අපිට ෆයිල් එකක් විවෘත කරගන්න පුළුවන්. අපේ හිත ගොඩක් ප්‍රතිවාදී පිළක කළු පිළ රජතුමාගේ දිහාවට අරන් එන්න පුළුවන්. දැන් එහෙම හැකියාව තියෙනකොට අපි කාසර් කළා හරිනවද? නෑ. අපි මෙතෙන්දි කරන්න ඕන G4 ක්‍රීඩා කරන එක. ගේම් එකේදී සුදු පෙළ කාසර් කරලා තවත් ඇදීම් 20 ගානකට විතර පස්සේ තරඟේ පරාජය වෙලා තිබුණා. ඉතින් එයාට හොඳ අවස්ථාවක් තිබිලා ප්‍රතිවාදයට සාර්ථකව පහර දෙන්න. අපි සෙන්ටර් එක හොඳින් පාලනය කරනවා. ඉතින් එතකොට අපිට පුළුවන් වෙන්න ඕන සරලව ඇටැක් කරන්න ප්‍රතිවාදී රජතුමාව. සාමාන්‍යයෙන් වින් ඇටැක් එකක් මේක. ඉතින් වින් ඇටැක් එක කියලා කියන කිං සයිඩ් එක හරහා හෝ ක්වීන් සයිඩ් එක හරහා එල්ල වෙන ප්‍රහාරයකට. මේකට දක්වන බව සාර්ථකම ප්‍රතිචාරය තමයි සෙන්ටර් එකට ඇටැක් කරන එක. ඉතින් සෙන්ටර් එක ස්ථාවරව තබා ගන්න එක වැදගත්. ඉතින් ඒ ගැන අපි කලින් කෙස් ටිප්ස් සම්බන්ධ වීඩියෝ සීරීස් එකදී කතා කරා. ආයෙක බැලුව නැත්නම් දැන් යන කාඩ් එක ක්ලික් කරලා ඒ වීඩියෝස් ටික ඔක්කොම බලන්න. ඒ වගේම මම ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් දාලා දෙන්නම්. ඉතින් මෙතෙන්ද අපිට පුළුවන් මේ පෝන් ගන්න. ඊට පස්සේ ඇදීම් කිහිපයක් ක්‍රීඩා වෙනවා. කොහොම හරි සරලව අපිට හොඳ ඇටැක් එකක් මේ වේරියේෂන් එකේදී පවා ලබා ගන්න පුළුවන්. G5 වගේ ඇදීමක් කරා. ඊට පස්සේ අපිට බිෂොප් ගෙන් ගන්න පුළුවන්. රොක් කරා යන්නේ බිෂොප් ගෙන් ගන්න පුළුවන්. ඊට පස්සේ තවදුරටත් ඇටැක් එක පවත්වාගෙන යන්න පුළුවන්. කොහොම හරි අපිට හොඳ පිහිටීමක් තියෙනවා සාර්ථක තරඟයක් එක්ක. ඉතින් අපි කතා කරේ D5 ඇදීම ගැන. මේකේ තියරි වලට මම යන්නේ නැහැ. කොහොම හරි ඔයාලට පෙන්නන්නේ සුදු පිළට කොච්චර අවස්ථාවක් තිබිලා තියෙනවද කියන එක. ඒක අපිට ගන්න පුළුවන් knight D4 ඇදීම. F3 කොට වෙන knight ප්‍රහාරයක් එල්ල කරන. මෙතෙන්ද අපිට පුළුවන් සරලව G5 try කරලා ෆයිල් එකක් විවෘත කරගන්න අපේ ඉතින් වර්ධනය කරන්න පුළුවන්. දැන් අපි හිතමු C6 වගේ ඇදීමක් ක්‍රීඩා කරා කියලා. එයි මේ C6 ඇදීම උත්සාහ කරා. C6 ඇදීම උත්සාහ කරන්නේ අපේ බිෂොප්ට ප්‍රහාරයක් එල්ල කරලා D5 ඇදීම හරහා F7 කොට වෙන පෝන අන්පින් කරනවා. අපිට පුළුවන් rook G1 ක්‍රීඩා කරන්න ඕපන් ෆයිල් එකකට අඩක් විවෘත වෙච්ච ෆයිල් එකකට අපේ rook කරව අරගෙන එනවා. ඊට පස්සේ ඇටැක් එක පවත්වාගෙන යන්න පුළුවන්. ඉතින් මේකත් සාර්ථක ඇටැක් එකක් වෙනව නෝනවාන. ඒ වගේම තමයි අපිටයි පිහිටීමේ පාලනය තියෙන්නේ. knight D4 ඊට පස්සේ අපි බලමු D5 ඇදීම ඊට අමතරව අපි බලමු B5 ඇදීම. මෙතනදී අපිට පුළුවන් බිෂොප් ගෙන් ගන්න. ඊට පස්සේ knight D4 ඇදීමේදී අපිට පුළුවන් G5 උත්සාහ කරන අපේ බිෂොප් එක කැපුවත් ප්‍රශ්නයක් නැහැ. අපිට ගොඩක් හොඳ ඇටැක් එකක් වෙනවා. අපි ෆයිල් එකක් විවෘත කරගත්තා. ඉතින් B5 ඇදීම නැතුව බිෂොප් D4 වගේ ඇදීමක් උත්සාහ කරොත් අපිට සරලව පුළුවන් G5 උත්සාහ කරන්න. ඊට පස්සේ අපි knight එක කැපුවොත් තියෙන C3 කරගෙන අපිට B4 යනවා. ඊට පස්සේ මෙතනදී අපි බිෂොප් ගෙනම ගන්න. සරලව අපිට ගොඩක් හොඳ ඇටැක් එකක් දෙනවා. අපි ෆයිල් එකක් විවෘත කරගත්තා. හැබැයි මේ කිසිම දෙයක් අපිට ලැබෙනවද අපි කාසර් කරනවා හිතා බලන්න. අපි තව ඇදීමක් බලමු D6 ඇදීම. මෙතනදී අපිට පුළුවන් ක්‍රීඩා කරන්න G5 ඇදීම. ඊට පස්සේ අපේ පෝන් ගත්තාම බිෂොප් ගෙන් ගන්නවා. බිෂොප් B4 වගේ දෙන්න පස්සේ knight H4 හරහා අපේ අනිත් ඉත්තන් ගේම් එකට අරගෙන ආවිලා විශාල ඇටැක් එකක් එල්ල කරන්න පුළුවන් කල්පේ රජතුමාට. ඉතින් ඔයාලට මම හිතනවා ටිප් එක ගැන අවබෝධයක් යන්න ඇති කියලා. සරලව මම මේ PTM අරගෙන ආවේ ඒ ටිප් එක විග්‍රහ කරන්න. ස්වයංක්‍රීයව කාසර් ගන්න එපා. යම් කිසි වෙලාවක් ගන්න. ඔයාලට බ්ලිට්ස් ගේම් එකදී තත්පර 5ක් 6ක් වැය ගන්න වෙනවා නම් බෑ කරන්න කාසර් ගන්න කලින්. මොකද සමහර වෙලාවට කාසර් කරන එක නෙමෙයි හොඳම ඇදීම. ඊට වඩා හොඳ ඇදීමක් තියෙන්න පුළුවන් ඕපනින් එකේදී. ඉතින් සම්පූර්ණ වීඩියෝ බලපුවාට ගොඩක් ස්තුතියි. වීඩියෝට කැමති නම් ලයික් කරන්න, subscribe කරන්න SHS YouTube channel එක. තාත් වීඩියෝ එක හැමෝම SHS YouTube channel හෙට රාත්‍රියට